ඩීටෙක් YouTube channel එකට මගේ යාළුවෝ ඔක්කොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම බජට් බිල්ඩ් එකක් තමයි ගේන්න හිතුවේ ඔයාලට. මොකද කිව්වොත් අද රටේ ඇතිවෙලා තියෙන COVID-19 වසංගත තත්ත්වයත් එක්ක හැමදේම වගේ ඇනහිටලා තියෙනවා. ඉතින් ඒ අතරින් පාසල් වැඩ කටයුතු සහ සමාගම් වල වැඩ කටයුතු මේ වෙනකොට ලොකු ප්‍රශ්නයකට මුහුණ පාලා තියෙනවා. අපේ පොඩ්ඩෝ එහෙම දැන් මේ වෙනකොට ඔන්ලයින් ක්ලාස්රූම් වලට එහෙම ගෙදරින් සහභාගී වෙනවා. ඉතින් ඒ වගේම අපේ ගෙදරින් වැඩ කරන කට්ටියට එහෙම ඒගොල්ලොත් ඔන්ලයින් මේ වෙනකොට වැඩ කරගෙන යනවා. ඉතින් ඒකට උදව්වක් වශයෙන් මම මේ බජට් බිල්ඩ් එක ගේන්න ඕනේ කියලා හිතුවා. ඉතින් මේක ගොඩක් ලොකු හෙල්ප් එකක් වෙයි කියලා හිතනවා එයාලට. ඉතින් ඒ හින්දා මම මේ බජට් බිල්ඩ් එක වර්චුවල් විදිහට ඔයාලට ගේන්න හිතුවේ. හරි. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අද මගේ බජට් බිල්ඩ් එක කරන්න හිතුවේ use parts දාලා. ඒකට මම තෝරගත්තේ MSK Computers කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලටත් පුළුවන් www.mskcomputers.lk කියන මෙයාලගේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාගේ PC එක හදන්න කලින් මිල ගණන් විස්තරාත්මකව දැනගන්න. ඒ වගේම MSK Computer Shop එකේ තියෙන රාගම ඉතින් ඔයාලට එතනට ගියොත් ඔයාගේ PC එක විශ්වාසවන්ත විදියට හදාගන්නත් පුළුවන්. හරි, අපි යමු අපේ PC build එකට. අපි මුලින්ම යමු processor එක තෝරගන්න. මගේ බජට් බිල්ඩ් එකට මම තෝරගන්නේ Core i3 2100 කියන processor එක. Sandy Bridge කියන code name එක යටතේ තමයි මේ processor එක නිර්මාණය කරලා තියෙන්නේ. 2011 තමයි මේ processor එක එළි දක්වලා තියෙන්නේ. ඒ වගේම 2014 තමයි අන්තිමටම මේ processor එක ship කරලා තියෙන්නේ. ඉතින් 32 nanometer technology එකෙන් තමයි මේ processor එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම processor එක ගැන තවදුරටත් කතා කරොත් cores දෙකක් සහ threads 4ක් වශයෙන් තමයි මේ processor එකට අන්තර්ගත කරලා තියෙන්නේ. ඒ වගේම base frequency එක GHz 3.1ක්. ඒ වගේම තවදුරටත් කතා කරොත් processor එක ගැන Intel HD Graphics 2000 අන්තර්ගත කරලා තියෙනවා මේ processor එකට. ඒ වගේම ඒකේ base frequency එක වෙන්නේ MHz 850ක්. අපි තවදුරටත් කතා කරොත් මේ processor එකේ socket එක LGA 1155 කියන socket එක තමයි මේ processor එකට අන්තර්ගත කරලා තියෙන්නේ. ඉතින් ඔයාට මේ processor එක computer shop එකකින් සාමාන්‍යයෙන් රුපියල් 3500ක් වගේ මුදලකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි මේ processor එක අපේ කාට් එකට දාගමු. මම මගේ build එකට තෝරගත්තේ H61 DDR3 second gen motherboard එකක්. ඉතින් motherboard එක ගැන කතා කරොත් LGA 1155 socket එක සහිත second generation Core i7, Core i5, Core i3 යන processors මේකට support කරනවා. ඒ වගේම අපි මේ motherboard එකට support කරන RAM එක ගැන කතා කරොත් DDR3 1600, 1333 සහ 1066 කියන RAM තමයි මේකට support කරන්නේ. ඒ වගේම ඕගොල්ලන්ට motherboard එක ගැන තවදුරටත් පැහැදිලි කරොත් අපිට පේන තියෙනවා RAM port දෙකක් තියෙනවා. ඒ වගේම DVI port එකක්, VGA port එක, USB port 4 සහිත LAN port එක, ඒ වගේම audio port එක. අපිට පේනවා PCI Express port එකකුත් මේ board එකේ අන්තර්ගත කරලා තියෙනවා. ඒ වගේම අවසාන වශයෙන් අපිට දැක ගන්න පුළුවන් හැකියාව තියෙනවා SATA port 4ක් මේ motherboard එකට අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් හොඳට perform කරන්න පුළුවන් second gen motherboard එකක් විදිහට මේ motherboard එක අපිට සඳහන් කරන්න පුළුවන්. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් computer shop එකකින් 4500ක් 5000ක් අතර මේ second gen motherboard එක ඔයාට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම brands ගැන කතා කරොත් Foxconn, Asus, MSI, Gigabyte, Intel, ASRock, Samsung කියන brands වලින් ඔයාට මේ H61 motherboard එක ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් 4500ක් 5000ක් අතර වගේ තමයි ඔයාට මේ motherboard එක මිලදී ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් computer shop ගත්තොත් පොඩි මිල වෙනස්කම් එහෙම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් කොහොම කරත් 4500ක් 5000ක් අතර තමයි ඔයාට මේ motherboard එක මිලදී ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් අපි මේ motherboard එක අපේ කාට් එකට ඇතුළත් කරගමු.
මම මේකට තෝරගත්තේ DDR3 4GB 1600 MHz bus speed එකක් සහිත RAM kit දෙකක්. ඒ කියන්නේ 8GB. ඒ data band එකකින් තමයි මම මේ RAM kit දෙක තෝරගත්තේ. ඉතින් හොඳ durable RAM එකක් විදිහට හඳුන්වන්න පුළුවන් මේ data band එකෙන් එන RAM එක. අපි gaming build එකකට ගියොත් එimhe සාමාන්‍යයෙන් 16GB තමයි gaming build එකට recommend කරන්නේ. ඉතින් අර මම මුලින් කිව්වා වගේ මම මේ budget build එක focus කරන්නේ ගොඩක්ම online වැඩවලට. ඉතින් 8GB අපිට හොඳටම ප්‍රමාණවත් මේ budget build එකට. ඉතින් ඔයාට මේ DDR3 4GB RAM kit එකක් රුපියල් 3000ක් වැනි මුදලකට ලබා ගන්න පුළුවන්. අපි ඉතින් මේ වගේ RAM kit දෙකක් තමයි මේ budget build එකට එකතු කරන්නේ. ඉතින් අපි ඒකත් අපේ කාට් එකට දාගමු. මම අපේ build එකට තෝරගත්තේ 450W gaming power supply එකක්. ඉතින් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. ඒ තමයි සාමාන්‍යයෙන් මේ power supply සමහරක් ඒවා ගන්න ගියාම 450W 500W කියලා ගහලා තියෙන power supply වල මේ කියන watt ගාන නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ වගේ බාල power supply වලට හවු වෙන්න එපා. ඔයා වගේ build එක කරනකොට දන්න කෙනෙක්ට ගිහලා ඒ build එක හරියටම කරගන්න. එහෙම නැති වුණොත් එහෙම ඔයාගේ PC එකේ ගොඩක් ලොකු ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ වගේ බාල power supply වලට හවු වෙන්න එපා. ඒකත් මතක තියාගන්න. ඒ වගේම ඔයාට මේ power supply එක රුපියල් 1300ක් වගේ මුදලකට PC shop එකකින් ගන්න පුළුවන්. ඉතින් අපි මේ gaming power supply එක අපේ කාට් එකට එකතු කරගමු. මම අපේ build එකේ processor cooling fan එක විදිහට 1155 Intel original cool එකක් තමයි තෝරගත්තේ. මේ cool එක ඔයාට සාමාන්‍යයෙන් PC shop එකකින් රුපියල් 700ක් රුපියල් 1000ක් අතර මුදලකට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි මේ cool එක අපේ කාට් එකට එකතු කරගමු. මම අපේ build එකේ DVD write එක විදිහට තෝරගත්තේ 24x super multi optical DVD write එකක්. ඉතින් ඔයාලට මේ DVD write එක Samsung, LG, Lite-On කියන brands වලින් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් PC shop එකකින් මේ DVD write එක ඔයාලට ගන්න ගියොත් සාමාන්‍යයෙන් රුපියල් 900ක් 1000ක් අතර මුදලකට තමයි ඔයාලට ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් අපි මේ DVD write එක අපේ කාට් එකට add කරමු. මම අපේ build එකට casing එක විදිහට තෝරගත්තේ G-Field Q14 කියන budget casing එක. ඉතින් මේ casing එක රුපියල් 2500ක් වැනි මුදලකට ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ casing එක ගත්තොත් budget build වලට හොඳ durable casing එකක් කියලා හඳුන්වන්න පුළුවන්. ඉතින් අපි මේ casing එක අපේ කාට් එකට දාගමු. අපි අපේ budget build එක හදලා ඉවරයි. ඉතින් අපේ budget build එකේ මිල රුපියල් 24150ක් වෙනවා. ඔයාලට පුළුවන් මේ වගේ build එකක් හදාගන්න. හැබැයි ඔයා ඔයාගේ PC එක හදන shop එක අනුව මිල ගණන් පොඩ්ඩක් එහා මෙහා වෙයි. ඒ වගේම තව පොඩි දෙයක් කියන්න ඕනේ. මම VG එකක් මේ build එකට එකතු කළේ නැත්තේ මම අර කලින් කිව්වා වගේ මම focus කරේ ඔයාගේ online වැඩවලට සහ එදිනෙදා වැඩ කටයුතු කරගන්න පුළුවන් මිල ගොඩක්ම අඩු build එකක්. ඉතින් මේ වැඩවලට මේ build එකේ onboard graphics හොඳටම ප්‍රමාණවත්. ඔයාට ඉස්සරහට මොන වගේ build එකක්ද ඕනේ කියලා පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මම පුළුවන් විදිහට අනිවාර්යෙන් මේ build එක අරගෙන එන්නම්. ඔයා මේ වීඩියෝ එක කැමති නම් වීඩියෝ එක like කරන්න, share කරන්න. ඒ වගේම පල්ලෙහාට හතුපත් subscribe button එක click කරන්න. bell icon එක click කරොත් මගේ වීඩියෝස් ඔයා ගාවටම notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් D-Tech channel එකේ තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.